කියලා හිතනවා. Welcome back to my channel. ඉතින් මම අද ඔයාලට vlog එකක් ගේන්න හිතුවා. ඩයට් කරන ඔයාට හොඳ මොටිවේෂන් එකක් වෙයි කියලා හිතනවා. ඉතින් අද ඔෆිස් නැහැ. මම අද ගෙදර ඉන්න දවසක්. ඉතින් මම ඔෆ් ඩේ එකක් නිසා හිතුවා අද දවස ඇතුළත මම මොනවද ආහාරයට ගන්න කියන එක ගැන ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්න ඕනේ කියලා. ඉතින් මම උදේට මුලින්ම නැගිටලා ගොඩක් එළියට ඇවිල්ලා ඉන්නවා. වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවේදී චොපර් එකක් යනවා කියලා බලමු. පැත්තේ ඒ පේන්නේ නැනේ. අන්තිමට මම කැච් කරගත්ත චොපර් එක මෙන්න මේ පැත්තෙන් යනවා. ඉතින් එයාපෝට් එක වැඩ කරා වුණත් තාමත් ප්ලේන් එකක් චොපර් එකක් යනවා නම් අනිවාර්යෙන්ම උඩ බලන්න චූටි කාලේ නම් දේව පුරුද්ද තාම තියෙනවා. හරි දැන් මම යන්නේ චූටි වොෂ් එකක් දාලා බ්‍රෂ් කරලා ඒ වැඩ ටික කරගන්න. ඉතින් මම වෙනදට නැගිට ගමන් බ්‍රූනෝ එනවා මාව හොයාගෙන අද ආවේ නැහැ. බලමු අහලා මොකද මේ ආවේ නැති කියලා. එයාට එක එක moods තියෙනවා. ඉතින් එයාගේ නම බ්‍රූනෝ. මගේ pet baby. එයාගේ කෑමත් හදන්න තියෙනවා. ඊට කලින් වොෂ් එකක් දාගෙන ඉමු. ඔයාලා මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එතන all bell icon එකත් ප්‍රෙස් කරලා තියාගන්න. මේ වගේ තවත් වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. මම ගන්නේ මෙන්න මේ ඩ්‍රින්ක් එක. මේක පැඩ්බර්න් ඩ්‍රින්ක් එකක්. මේක හදාගන්නේ apple cider vinegar එකතු කරලා. ඉක්මනින් බර අඩු කරගන්න, අපේ කැමරජි අඩු කරවන්න. ඉතින් ඒ වගේම බ්ලෝටින් තත්ත්ව තියෙනවා නම් ඒවා අඩු කරලා අපේ ආහාර ජීර්ණ ක්‍රියාවලිය ක්‍රමවත් කරලා බර ඉක්මනින් අඩු කරලා දෙන්න මේක උදව් වෙනවා. ඉතින් මම අනිවාර්යෙන්ම උදේට මේක බොනවා. මේක හදන්නේ හරියටම කොහොමද කියන එක ගැන මම වීඩියෝ එකක් ගෙනන්න තියෙනවා. මම මේ ලින්ක් එක මෙතන ඇඩ් කරන්නම්. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම බ්‍රෙක්ෆාස්ට් එක හදාගන්න යන්නේ. ඉතින් මම මෙතනදී අද හදාගන්න යන්නේ චීස් ඔම්ලට් එකක්. ඔෆිස් යන වෙලාවට හරි ගෙදර ඉන්න වෙලාවට හරි ගොඩාක් වෙලාවට මම බිත්තර සහිත ආහාර වේලක් තමයි උදෑසන ආහාර වේල විදිහට පාවිච්චියට ගන්න. ඉතින් මම මෙතනදී බිත්තර දෙකක් හදා ගන්නවා. බිත්තර දෙක එකතු කරගෙන ඒකට මම එකතු කරගන්නේ හිමාලයන් පිංක් ලුණු ස්වල්පයක්. ඉතින් ඔයාලා දන්නවා හැමෝම හිමාලයන් පිංක් ලුණු කියලා කියන්නේ බර අඩු කරගන්න උදව් වෙන ලුණු වර්ගයක්. පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි. නැත්නම් සාමාන්‍ය ලුණු පාවිච්චි අඩු කරන්න පුළුවන් නම් ඒත් හොඳයි. ඊළඟට මම ගාම්බිරිස් චුට්ටක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම එකතු කරගන්නේ කැලමිරි ස්වල්පයක්. ඊට පස්සේ මේක ඔක්කොම හොඳින් විස්ක් කරගන්නවා. ඉතින් මම උදෑසනට බිත්තර සහිත ආහාර වේලක් ගන්න පුරුදු වෙලා ඉන්නවා කියලා කිව්වේ අපේ මෙටබොලිසම් එක උදෑසන තියෙන්නේ ගොඩක් ඉහළ මට්ටමක. ඉතින් බිත්තර ඒ වගේ ප්‍රෝටීන් සහිත ආහාර වේලක් අපිට ගන්න පුළුවන් නම් අපේ බර ඉක්මනින් අඩු කරගන්න මේක ගොඩක් උදව් වෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට නට්ස් වර්ගයක් ඒ වගේ දෙයක් කන්න පුළුවන් නම් ඒත් හොඳයි. ඉතින් උදේ නැගිට ගමන් වතුර එකක් බීලා ඊට පස්සේ මේ වගේ බිත්තර සහිත ආහාර වේලක් පාවිච්චි කරනවා මම. ඉතින් මම අද හදාගන්නේ කිව්වා වගේ චීස් ඔම්ලට් එකක්. දැන් අපේ මික්ස්චර් එක රෙඩි. දැන් මේක මම මේ විදිහට එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් වලින් තේ හැන්දක ප්‍රමාණයක් එකතු කරගෙන ඒක මෙන්න මේ විදිහට පෑන් එක හීට් වුණාට පස්සේ එකතු කරගන්නවා. ඉතින් මම එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් වගේම වර්ජින් කොකනට් ඔයිල් පාවිච්චි කරනවා. මේ දෙකම මම මගේ ඩයට් එකේදී තෙල් වර්ග විදිහට පාවිච්චි කරනවා මම. ඉතින් මම මෙතනදී පෑන් එක හීට් කරලා ඔයිල් ටිකක් චුට්ටක් රත් වුණාට පස්සේ මේ වගේ මීට් පැටි දෙකක් එකතු කරගන්නවා. මේවා තියෙනවා සුපර් මාකට්ස් වල ගන්න. මේව නැත්තම් ඔයාලට පුළුවන් චිකන් බ්‍රෙස්ට් එකක් චූටියට කපලා එකතු කරගන්න ග්‍රෑම් 75ක වගේ චිකන් බ්‍රෙස්ට් එකක්. ඒ වගේ කැලරීස් ප්‍රෝටීන් සේරම දේවල් ඔයගොල්ලන්ට කැලරීස් ඒව බලා ගන්න පුළුවන් කැලරි ඇබ්ස්ට්‍රැක්ට්ස් මම ඔයගොල්ලන්ට කලින් මම ගෙනාපු වීඩියෝ එක මම මෙන්ෂන් කරා. ඔයගොල්ලන්ට නැවතත් මම ඒක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. මොකද අපේ දවසේ කැලරි ඩෙෆිසිට් එක අපි හරියටම බලා ගන්න ඕන බර අඩු කරන්න අවශ්‍ය කෙනෙක් නම්. ඊට පස්සේ ඒක ෆ්‍රයි කරගෙන ඉවරුණාට පස්සේ මම මගේ එග් ඔම්ලට් එක මේකට දාගන්නවා. ඒක
කුක් වෙගෙන එද්දි මම cheddar cheese slice එකක් එකතු කරගන්නවා. ඒකත් එකතු කරලා මේ විදිහට ෆෝල්ඩ් කරගන්නවා එක පැත්තකට. දැන් මගේ cheese omelette එක ready. ඒ වගේම මම හදාගත්තා fry කරගත්තා මෙතන chicken meat patty දෙකක්. ඒකත් ready. ඊට පස්සේ මම චූටි තක්කාලි මේ විදිහට චූටියට කපලා සයිඩ් ඩිෂ් එකක් විදිහට එකතු කරගන්නවා අද මගේ බ්‍රෙක්ෆාස්ට් එකට. ඉතින් මේක හරි ෆීලිං බ්‍රෙක්ෆාස්ට් එකක්. මොකද බිත්තර දෙකක් අයකට වෙලා තියෙනවා. ඒ වගේම තව අමතර ප්‍රෝටීන් පෝෂන් එකක්. ඊට පස්සේ මම මගේ milk tea එක හදාගත්තා. ඉතින් milk tea එක මම non fat milk එකක් පාවිච්චි කරේ අද. නැත්නම් සමහර වෙලාවට oat milk, almond milk පාවිච්චි කරනවා. soy milk උත් හොඳයි ඩයට් එකට. ඉතින් මම පාවිච්චි කරේ කොත්මලයි non fat milk එක. ඉදස් මේ තියෙන්නේ plant stevia එක. මේක no calorie, zero calorie. ඒ වගේම non GMO liquid එකක්. මේක තමයි මගේ සීනි ආදේශක විදිහට මම පාවිච්චි කරන්නේ. 0.8ක් වගේ දාගත්තම හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේකත් හදාගෙන ඉවරයි. මම මගේ milk tea එක හදාගත්තා. දැන් මගේ breakfast එක ready. මම breakfast ගන්න යන්නේ. මේ තියෙන්නේ මම හදාගත්ත breakfast එක. ඉතින් breakfast ගන්නේ 10ට විතර. දැන් breakfast ගන්න තමයි හදන්නේ. දැන් මම බ්‍රෙක්ෆාස්ට් අරගෙන ඉවරයි. ඊට පස්සේ 11 12 විතර වෙද්දි මම මේ වගේ green tea එකක් පාවිච්චි කරනවා. green tea වෙනුවට මම cinnamon tea වගේත් පාවිච්චි කරන වෙලාවල් තියෙනවා. ඊට පස්සේ දෙකමාර වගේ වෙද්දි තමයි lunch ගන්න. ඉතින් lunch ගන්න මම අද හදාගන්නේ quinoa fried rice එකක්. pan එක heat වෙන්න තියලා ඒකට පිරිසිදු පොල් තෙල් වලින් තේ හැන්දක් තේ හැඳි එකමාරක් වගේ එකතු කරගෙන ඒකට එළවලු එකතු කරගන්නවා. මම මෙතන කැරට් එකතු කරගන්නවා. ඒ වගේම බෝන්ෂි එකතු කරගන්නවා. ඉතින් කැරට් ටික මුලින්ම fry වෙන්න දෙනවා. කැරට් ටිකක් වෙලා යනවානේ fry වෙන්න. ඊට පස්සේ කැරට් ටික fry වෙගෙන ඉද්දි බෝන්ෂි ටික එකතු කරගන්නවා. ඊට පස්සේ බෝන්ෂි කැරට් දෙකම හොඳට fry වෙන්න දෙනවා ටිකක් වෙලා. ඒ ටික හොඳට soft වෙගෙන fry වෙගෙන එද්දි මම ඒකට එකතු කරගන්නවා හීනියට කපාගත්ත ගෝවා. හීනියට කපාගත්ත ගෝවා ටික එකතු කරලා මේ ඔක්කොම හොඳින් fry වෙගෙන එද්දි හිමාලයන් pink කුණු සල්පයක් එකතු කරගන්න. රසායනික වැඩි කරගන්න අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ කලින් තඹගත්ත quinoa එකතු කරගන්නවා. quinoa කියලා කියන්නේ බත් වෙනුවට අපිට බත් වගේ කන්න පුළුවන් බත් වෙනුවට ආදේශකයක්. ඉතින් මේක ඇට වර්ගයක්. මේක ගැන සවිස්තරාත්මක විස්තරයක් මම ඔයගොල්ලන්ට කලින් ගෙනල්ලා තියෙනවා. ඒ වීඩියෝ වල ලින්ක්ස් උත් මම මෙතන එකතු කරන්නම්. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. එතකොට ඔයාලට චෙක් කරගන්න පුළුවන්. දැන් මම හදාගත්ත quinoa fried rice එක ප්ලේට් එකට එකතු කරගෙන ඊට පස්සේ දැන් ගෙදර හදලා තියෙන ඕනම කරි එකක් එක්ක මේක බත් වගේ කන්න පුළුවන් එක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් ඒ වගේ මම හදාගත්ත බණ්ඩක්ක තෙල් දාලා ඒ වගේම chicken portion එකක්. ඉතින් මම බණ්ඩක්ක තෙල් දාලා ඒක හදාගත්ත portion එක මේකට එකතු කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකට ඕනම දෙයක් එකතු කරගෙන ඔයගොල්ලෝගේ කැලරි ලිමිට් එක ඇතුලේ ආහාරයට ගන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට ඕනම එළවලු වර්ගයක් එක්ක මේක ආහාරයට ගන්න පුළුවන්. ඕනම කරි එකක් එක්ක මොකලට ආහාරයට ගන්න පුළුවන්.
ඉතින් මම අද කීනෝ එක කන්න හදාගත්තේ චිකන් කරි එකක්. ඉතින් ඒකේ ප්‍රෝටීන් එකත් මේකට එකතු වෙන නිසා මගේ දවසේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සපුර ගන්න මේක ගොඩාක් හොඳයි. මොකද කීනෝ වල තියෙන්නේ ගොඩක්ම ප්‍රෝටීන්. ඉතින් ප්‍රෝටීන් බහුල කාබෝහයිඩ්‍රේට් අඩු ආහාර අතරින් එකක් තමයි මේ. ඉතින් අපිට ඒකත් ආහාරයට ගන්න පුළුවන්. කීටෝ ලෝ කාබ් ඩයට් එකක් කරනකොට ඒ ගන්න පුළුවන් තවත් එක්තරා sugar substitute එකක් තමයි මේක. ඉතින් මේක හරියම රසයි. මම දැන් මගේ ලන්ච් එක ගන්න යන්නේ. මම ලන්ච් අරගෙන ඉවරයි දැන්. ඊළඟට හවස ඔන්න මේ වෙලාවේදී මම හදාගත්ත ලාවා කේක් එකක්. ඉතින් මම උණුවෙන්ම ලාවා කේක් රස බලන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලනවා ඇති ලාවා කේක් කන්න පුළුවන් මේ ඩයට් එකේදී එහෙම කියලා. නැහැ. අපිට ඩයට් කරනකොට උනත් අපේ කැලරි ලිමිට් එක ඇතුලේ ඩයට් එකට සුදුසු විදිහට කීටෝ ලෝ කාබ් විදිහට මේ විදිහ රසවත් සීනි රහිත ලාවා කේක් එකක් හදාගෙන කන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට චොක්ලට් කන්න ආසාවක් ආවොත් මෙන්න මේ වගේ ලාවා කේක් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මට අද චොක්ලට් බඩගින්නක් ආවා. ඉතින් ඒ නිසා මම ලාවා කේක් එකක් හදාගත්තා. ඉතින් මේ මුළු ලාවා කේක් එකම කන්නේ නැහැ. මගේ කැලරි ලිමිට් එක ඇතුලේ මම චුටි කෑල්ලක් රස බලනවා. මගේ හිත පිරෙන විදිහට. ඉතින් මේකෙන් භාගයක් වගේ මට කන්න පුළුවන්. ඉතුරු භාගය ගෙදර අයත් එක්ක බෙදා ගන්න පුළුවන්. ඉතින් මේකේ චොක්ලට් ලාවා කේක් හදාගන්න විදිහේ රෙසිපි එකත් මම කලින් වීඩියෝ එකක ඔයගොල්ලන්ට ගෙනත් දීලා තියෙනවා. මම මෙතන ආයි බටන් එකෙන් ඇඩ් කරන්නම් ඔයාලට. මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද හරිම රසවත් විදිහට සීනි රහිතව පිටි මුකුත් පාවිච්චි කරන්නේ නැතුව චොක්ලට් ලාවා කේක් එකක් ඉක්මනින්ම හදාගන්න කියන එක. බර අඩු කරගන්න චොක්ලට් ලාවා කේක් කන්න කැමති කට්ටියට මේක හදා බලන්න පුළුවන්. හරිම රසයි. ඉතින් හවස 6ට වගේ තමයි මම මේ ලාවා කේක් එක කන්නේ. මෙතනින් පස්සේ මම අද රැට ආයි මුකුත් කන්නේ නැහැ. ඒ වගේම දවසට වතුර ලීටර 3ක් විතර බොනවා. හවස ටයිම් එකක් තිබුණොත් එක්සර්සයිස් කරනවා. පැයක් හරි පැයකමාරක්. අටට විතර මේ ග්‍රීන් ටී එක බොනවා. මේක බලුවා ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. තව වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.